ඔයාට J.R.R. ටෝකින්ගේ චාල්ස් ඩිකන්ස්ගේ නිර්මාණ ගැන අදහසක් තියෙනවා නම් කානිවල් රෝස් සීරීස් එක විස්තර කරන්න පුළුවන් මේ දෙගොල්ලන්ගේම ලෝකවල එකතුවක් විදියට. බර්ජ් කියන්නේ මිනිස්සු බහුතරයක් ඉන්න මිනිසුන්ගෙන් පාලනය වෙන නගරයක්. මේ මිනිස්සු අතර මිතිකල් ක්‍රීචර්ස්ලා ජීවත් වෙනවා. මෙයාලා පොදුවේ හඳුන්වන්නේ ෆේ කියලා. මේ බර්ජ් නගරේ මෙයාලා ඉන්නේ සරණාගතයෝ විදියට. මිනිස්සු බහුතරයක් මෙයාලට කැමති නෑ. ඒ නිසා ෆේලට පනවපු නීති පද්ධතියක් යටතේ එයාලට ජීවත් වෙන්න සිද්ධ වෙනවා. මේ නීති කැඩුනොත් නම් දඬුවමක් ටිකක් සැරයි. මේ ෆේලගෙන් එක කොටසකට පියාඹන්න පුළුවන්. එයාලට කියන්නේ පික්ස් කියලා. එයාලා ඉන්න අනෝන් කියන නගරෙන් පිට වෙන්න වෙනවා පැක්ට් කියන අයගේ ආක්‍රමණයකින් පස්සේ. වින්යන්නුත් මේ වගේ පික්ස් කෙනෙක්. ඇක්ටර් මොඩල් කාරා ඩෙලවින් තමයි මේ චරිතයට පනපුවන්නේ. අනිත් ප්‍රධාන චරිතය රඟපාන්නේ ඕලැන්ඩෝ බ්ලූම්. එයාගේ නම ෆයිලෝ. එයා බර්ජ් වල ඩිටෙක්ටිව් කෙනෙක්. නගරයේ සිද්ධ වෙන අද්භූත මිනිමැරුම් කීපයකට පස්සේ හැමෝම ඒ වැරද්ද පටවන්න හදනවා ජීවත් වෙන ෆේ පොපියුලේෂන් එකට. ඒත් ෆයිලෝට තේරෙනවා ඒ ෆේ කෙනෙක්වත් මනුස්සයෙක්වත් නෙමෙයි වෙන දෙයක් කියලා. ගොඩක් වෙනස් විදියක සුපර්හීරෝ කතාවක් තමයි The Boys කියන්නේ. අපිට දැකලා පුරුදු සුපර්හීරෝස්ලගේ පැරඩි වර්ෂන් වලින් තමයි මේකේ කැරක්ටර්ස් හදලා තියෙන්නේ. එකම විදිහේ පවර්ස් තිබුණට DC Marvel Universe වල ඉන්න අයට වඩා මේගොල්ලෝ ගොඩක් වෙනස්. මිනිස්සු හීරෝස්ලා කියලා පිළිගත්තට ඒගොල්ලෝ හැම වෙලාවෙම හීරෝස්ලා නෙවෙයි. මේ සීරීස් එක පටන් ගන්නේ ලොකු ඇක්සිඩන්ට් එකකින්. ඒ වුණ ඇක්සිඩන්ට් එකට හියට සාධාරණයක් ඉෂ්ට වෙන්නේ නැහැ. She just stepped in the middle of the street. She was a half step off the... මේ ඉන්නේ බිලි. බිලිට ඕනේ මේ සුපර් හීරෝස්ලගේ කරප්ෂන් එක ලෝකෙට එලි කරන්න. බැරි වුණොත් එයාලා හදනාට විරුද්ධව ෆයිට් කරන්න. හියු මේ වැඩේට සම්බන්ධ වෙන්න අදිමදි කරනවා. කොල්ලෝ කීප දෙනෙක්ට සුපර් හීරෝස්ලා හදනෙක් එක ෆයිට් කරලා දිනන්න බැරි හින්දා. ඒත් බිලි කියනවා සුපර් හීරෝස්ලා එක්ක ෆයිට් කරන්න ස්පෙෂලයිස් වුණ යාළුවෝ සෙට් එකක් එයාට ඉන්නවා කියලා. කට්ටියගේ ප්ලෑන් එක වෙපන්ස් ගැන දැනගත්තට පස්සේ හියු වැඩේට ජොයින් වෙනවා. ඒත් ඒක හිතුවට වඩා අමාරු වැඩක්. මේකේ හොඳට ලියපු ප්ලොට් එකක් තියෙනවා. සංවේදීයට නම් මේක බලන්න අමාරුයි. They just declared war. Good Omens කියන්නේ සුපර්නැචරල් කතාවක්. ක්‍රෝලි කියලා ඩීමන් කෙනෙකුයි ඇසරොෆෙල් කියලා ඒන්ජල් කෙනෙකුයි මේ කතාවේ ප්‍රධාන චරිත විදියට ඉන්නවා. මෙන්න මේ හතර දෙනාත් ඉන්නවා. War, Pestilence, Famine, Death. මේ ඒන්ජල් ඩීමන් යාළුවෝ දෙන්න අවුරුදු 10 ගණනක් තිස්සේ මිනිස්සුත් එක්ක ඉන්නවා ඇන්ටික්‍රයිස්ට් වයි හෝස්මන්ලා හතර දෙනාමයි නවත්තන්න. Get thee behind me, foul fiend. After you. මේ ඉන්නේ ඇඩම්. එයා තමයි හෝස්මන්ලා හතර දෙනාව ගෙන්නන්නේ. එයාට පෙට් හෙල්හවුන්ඩ් කෙනෙක් ඉන්නවා. ක්‍රෝලිටයි ඇසරොෆෙල්ටයි ඇඩම්ව හොයාගන්න පුළුවන් වෙන්නේ වැඩේ ටිකක් දුර දිග ගියාට පස්සේ. 1990 වෙනි පබ්ලිෂ් වුණ Good Omens නවල් එකෙන් හදලා තියෙන මේ සීරීස් එක තාම බලලා නැත්නම් ඔයාගේ ලිස්ට් එකට අදම ඇඩ් කරගන්න. CIA එකේ බ්ලැක් සයිට් එකක විශේෂ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. ඒකේ කරන්නේ ළමයි පොඩි වයසේ ඉඳලම සෝල්ජර්ස්ලා විදිහට ට්‍රේන් කරන එක. හැනා මේ ගොල්ලන්ගෙන් එක්කෙනෙක්. ඒත් එයාගේ තාත්තා හැනාව කම්පවුන්ඩ් එකෙන් අරගෙන ගිහිල්ලා ඒ සෝල්ජර්ස්ලාගෙන් හැංගිලා එයාව ට්‍රේන් කරනවා. ගවර්න්මන්ට් ඒජන්ට්ස්ලා එයාලව හොයාගනි කියලා තමයි මෙහෙම ට්‍රේන් කරන්නේ. හිතපු විදිහටම සෝල්ජර්ස්ලා මෙයාලව හොයාගෙන එනවා. එයාලගෙන් ගැලවෙන්න දුවන අතරේ තාත්තයි දුවයි දෙන්න වෙන් වෙනවා.
හැනා හැදුන වැඩුණ කැලෙන් එළියේ ඇත්ත සමාජ වෙන කිසිම දෙයක් අත්දැකලා නැහැ. ඒ අලුත් ජීවිතයට පුරුදු වෙන අතරේ එයා හොයාගෙන එන ඒජන්ට්ස්ලාගෙන් බේරෙන ගමන් හැනාට එයාගේ තාත්තාව හොයාගෙන යන්නත් වෙනවා.